දක්ෂිණ ලංකාවේ ගාලු දිස්ත්‍රික්කයේ පිහිටා ඇති උණවටුන වෙරළ හා සයුරු කලාපය මීට දශක දෙක තුනක ඉහතදී ලොව අංක 1 සංචාරක ආකර්ෂණයේ දිනාගත් පාරාදීසයක් ලෙස ප්‍රචලිත විය. ලෝකයේ ස්වභාවික කොරල් පර ආශ්‍රිතව දක්නට ලැබෙන ජෛව විවිධත්වයෙන් 80%කට අධික ප්‍රමාණයක් උණවටුන වෙරළ හා සයුරු කලාපයේ විරාජමානව පැවතුණු බව ඔබට මට අමුතුවෙන් කිව යුතු නොවේ. රන් වැල්ලත් සෞම්‍ය පැල්ලත් උණවටුනට ගෙන දුන්නේ මහා ආශිර්වාදයකි. එම ආශිර්වාදය හා සෙවන යටතේ උණවටුන මානව ප්‍රජාව මෙන්ම සමස්ත ජෛව අජෛව සංරචක සුවෙන් හා සංහිඳියාවෙන් දිවිගෙවන ලදී. නමුත් එම පරිසර පද්ධතිවලට මීට දශක එකහමාරකට ආසන්න කාලයක සිට කන කොකා හඬා ඇත. විධිමත් නොවන අපද්‍රව්‍ය බැහැර කිරීම, අවිධිමත් ඉදිකිරීම උණවටුන රන් වැල්ල දරුණු ඛේදාන්තයකට ඇද දමා ඇත. එතුලින් සමස්ත ජෛව ප්‍රජාවම මුහුණ පා ඇත්තේ වැඩි අවධානම්කාරී තත්ත්වයකට බව නොපෙනෙන්නේ කවරෙකු හටද? මේසා විශාල දුක්ඛම් කටළු ඉවසා ගනිමින් පාරිසරික අඳෝනා මැද්දේ උණවටුන සභාදම් මාතාව තම වෙනසෙන දරුවන් දෙස බලමින් ඔවුන් බේරා ගැනීමට දරන උත්සාහයේ දසුන දකින දෙස් විදෙස් පාරිසරික හිතකාමීන්ගේ හද දැවැන්තව කම්පනයට පත් කරන බව ඔබට මට පැහැදිලි සත්‍යකි.